කළු වලාකුළින් වැහිලා තිබුණේ මහා මෝසල මලානික පාටකින්. රෑ 8 වෙද්දිම වෙනදාට වඩා දරුණු විදිහේ ඝන අඳුරක් මුළු පළාතම වසාගත්තා. හුළඟක් නැතිව වුණත් ගස්වල වේලුණු කොළ බිමට හැලෙන සද්ද විතරක් ඇහෙන ඒ පාළු සුසාන භූමියේ මුරකුටිය ඇතුලේ ගුණපාල හිටියේ දරා ගන්න බැරි බඩගින්නකිනුයි. දවල් උයාපු බත් ටිකත් ඉවර වෙලා තිබුණු හන්දා හවස් වෙලා හන්දියේ කඩේකට ගිහින් මොනවාම හරි කන්න ගන්න හැදුවත් හදිසියෙම ආපු මලමිනියක් නිසා ගුණපාලට කනත්තෙන් පිටමන් වෙන්නම ඉඩක් ලැබුණේ නැහැ. අලුතෙන් හදාපු ආදාහනාගාර ගොඩනැගිල්ලේ තියෙන ඒ මහා යකඩ මැෂින් එක ක්‍රියාත්මක කරන්න කලින් සේරම ලැහැත්ති කරන්න ඕන හන්දා ඔහු කාමරයට හිර වුණා. ඒ ගොඩනැගිල්ල ඇතුලෙන් ආපු සිමෙන්ති සුවඳයි පරණ මල් ශාලාවල මලානික සුවඳයි එකතු වෙලා මුළු පරිසරයේම গুপ্ত සහගත තැනක් බවට පත් වුණා. ගුණපාල තනියම කුස්සියේ පැත්තේ තිබුණ හිස් මුට්ටි දිහා බලමින් මහා කෝපයකින් මුමුණන්නට වුණා. "මොලයි ලව්ව මේ වගේ මහරයක දෙයක්ෝ මිනි පුච්චන්න කනත්තට ගේන්නේ. මගේ බඩවැල් ටිකක් තැඹරෙනවා මේ බඩගින්නට. මට මේ රස්සාවත් එපා වෙලා තියෙන්නේ මේ වගේ මූසල දවස් නිසා තමා. මුන් හැමදාම මිනි අරන් එන්නේ මේ වෙලාවටමනේ අම්මපා. ගමේ මිනිස්සුන්ටත් මැරෙන්න වෙලාවක් නැහැ. අඩුම ගානේ හන්දියට ගිහින් පාංගෙඩියක්වත් ගන්න බෑනේ." ඔහු Tamanගේ ටෝච් එකත් මේසේ උඩින් තියෙන ගමන් දත් කූරු හැපුවා. ඔහුගේ බඩ ඇතුලෙන් මහා අමුතු ශබ්දයක් ආවේ හරියට ඇතුලේ ඉන්න සතෙක් කෑ ගහනවා වගේ. ඔහු දතකට පූට්ටු වෙන බඩගින්නත් හිතේ තද කරගෙන ආදාහනාගාරයේ පැත්තට ගිහින් මැෂින් එකේ ස්විච් පුවරු සහ ගෑස් ටැංකි පරීක්ෂා කරන්න පටන් ගත්තා. මේ නවීන ආදාහන මැෂින් එක වැඩ කරන්නේ අධික උෂ්ණත්වයකින් යුත් ගෑස් දහනයෙන්. ගුණපාල ඒ මහා යකඩ දොර දිහා බලා සිටියේ මහා කලකිරීමකින්. තව පැය කීයක් නම් මේ බඩගින්න ඉන්න වේද දන්නේ. මුන් මිනිහ ගේනකම් මට මෙතනින් හෙල්ලෙන්නවත් බෑ. යකඩ ගේට්ටුව ළඟට වෙලා බලා ඉන්නව හැරෙන්න. මට වෙන කරන්න දෙයක් නැහැ. මේ මහරෑ මට කවුරුත් කෑම එකක් අරන් එන්නෙත් නෑනේ. ඔහු තනිවම තමාටම දොස් පවරා ගනිමින් ආදාහනාගාරයේ සීතල සිමෙන්ති පොළොව මත Tamanගේ බර අඩි තබමින් ඇවිදින්නට වුණා. කනත්ත වටේටම තිබුණු තාප්පයේ එපිටින් කිසිම සද්දයක් ඇහුනේ නැහැ. මුළු පළාතම මල නිහඬතාවයක ගිලී තිබුණා. මල පංචස්කන්ධයේ රැගත් වාහනය කනත්තේ ප්‍රධාන ගේට්ටුවෙන් ඇතුළු වන විට වේලාව රෑ 11ට කිට්ටු වී තිබුණා. කළු පාට වෑන් රථයකින් මිනිස්සු 4-5 දෙනෙක් බැස්සේ මහා කලබලයකින් ඥාතීන් කීප දෙනෙක් විතරක් පැමිණ සිටි ඒ අවමංගල්‍ය පුරාම තිබුණේ අමුතුම විදිහේ පාළු බිහිසුණු ස්වභාවයක්. මියගේ පුද්ගලයා ජීවත්ව සිටියදී දැඩි පෙරේතකමකින් නොසන්සුන්කමකින් සහ අනුන්ගේ කෑම බීමවලට පවා මහා ගිජුකමකින් පසු වූ එක් බවත් ඔහුට මරණාසන්න මොහොතේදී කෑමට හෝ බීමට
කිසිවක් ගැනීමට නොහැකි වූ බවත්. මිනිහ අරන් ආපු අය අතරින් වයසක පෙනුමැති මහත මිනිස්සෙක් ගුණපාල ළඟට ඇවිත් බයෙන් වටපිට බලමින් වෙවුලන හඬින් කතා කරන්නට වුණා. මේ උන්නේ අනේ මේ මැෂින් එකේ වැඩේ ඉක්මන් කරලා පටන් අරගෙන ඉක්මනින් ඉවර කරලා දෙනවද? අපේ මේ මාමා ජීවත් වෙලා ඉන්න කාලෙත් මහා පුදුම මිනිස්සෙක්. කිසිම කෙනෙක්ට නූල් පොටක දෙයක් මේන් කියලා දෙන්නේ නැහැ. දැන් ඉතින් මොනා කරන්නද? පොර සෙත්ත පෝච්චිනේ. කන්න බොන්න කොච්චර දුන්නත් මදි කීවා. අන්තිම හුස්ම යනකම්ම කෑම ගැනමයි කියා මැරුණේ. මිනිහා මැරුණට පස්සේ ගෙදර තියාගන්න බැරි තරම් මෝසල අමනුස්ස ගතියක් මුළු ගේ පුරාම දැනෙන්න ගත්තා. ඒකයි මේ මහ රෑ කියලා බලන්නේ නැතුව වල දාන්නෙත් නැතුවම සීරම අළු වෙලා යන්න මේ මැෂින් එකට දාලා පුච්චන්නම මෙහාට අරන් ආවේ. අනේ අකෝ උඹලා වගේ මිනිස්සු. මිනිහෙක් මැරුණට පස්සේ කියපු කරපුවා මතක් කරන්න එපා. අවසන් ගමනේ යද්දිවත් කරාපු හොඳ දෙයක් මතක් කරනවා මිසක්. තමුන් නැහෙලටත් මිනි පුච්චන්න මතක් වෙන්නේ මේ මහා අමුතු වෙලාවල් වලනේ. මම මෙතන දවල් ඉඳන් බඩගින්නේ වේලි ඉන්නවා. තමුන් නැහෙලගේ මාමගේ පෙරේතකම ගැන මට වැඩක් නෑ. මැෂින් එක රත් වෙන්නත් පොඩි වෙලාවක් යනවා. හරි. ඔය පෙට්ටිය ඇතුළට තල්ලු කරන්න උදව් වෙන්න. මම මැෂින් එක ඕන් කරන්න. මේක ඉක්මනට ඉවරුණ ගමන් තමුන් නැහෙලා මෙතනින් ගියොත් හොඳා. ඒක අපි කාගේ තැඟට හොඳයි. සමාවෙන්න දුන්නේ අපේ හිතේ තියෙන බයටයි අපි මෙහෙම කිව්වේ. මැෂින් එක ඇතුළට දැම්මහම ඔය හැමදේම ඉවර වෙයි නේද? මිනිහාගේ ආත්මේ මෙතන නතර වෙයිද? ගෙදර ඉද්දී මිනිහා මැරුණට පස්සෙත් කුස්සියේ බඩු මුට්ටු එහාට මෙහාට යන සද්ද ඇහුණා. කෑම සුවඳක් ආවොත් ඒ පැත්තට මොකක් හරි ඇදෙනවා වගේ දැනෙන්න ගත්තා. ඒකයි අපි මේ පුච්චන්නම අරගෙන ආවේ. ඕනෑම එකෙක් මේ යකඩ මැදිරිය ඇතුලේ අළු වෙලා යනවා. තමුන් නැහෙලා බය නොවේ පැත්තකට වෙලා ඉන්නවා. මේ මැෂින් එකේ තියෙන රස්නෙට තමුන් නැහෙලට මෙතන ඉන්න බෑ. මං ඔය පෙට්ටිය ඇතුල් කරන්න. තමුන් නැහෙල එහාට වෙන්න. යකෝ මුගි ගන. ගුණපාල ප්‍රධාන ස්විචය දමා මැෂින් එක ක්‍රියාත්මක කළා. මහා හූ හඬක් නගමින් මැෂින් එක ඇතුලේ බානර් පත්තු වෙද්දී ඒ යකඩ දොරේ කුඩා වේදුරු සිදුරෙන් රතු පාට ගිනිදැල් ඇතුළත ඇවිලෙනවා පෙනුණා. යකඩ බිත්ති රත් වෙද්දී මුළු ආදාහනාගාරෙම මහා අද්භූත රස්නකින් පිරී ගියා. ඒ එක්කම ගුණපාලට දැයෙන්න ගත්තේ මුළු ඇඟම ගෙහෙන විදිහේ අමුතුම සීතලක්. මැෂින් එකෙන් පිටවෙන උණුසුම් වාතය ඇස්සී ඔහුගේ ඇඟ ඇතුලෙන් පෙරනොව් මිරූ විදිහේ අසීමිත දරාගත නොහැකි මහා බඩගින්නක් මතුවුණා. ඒ බඩගින්න කොයිතරම් තදින් දැවුනද කිවහොත් ගුණපාලට Tamanගේ පාලනය නැති වී යන බව හැඟෙන්න ගත්තා. කටින් කෙල උනන්නට වුණා. ඒ මැෂින් එක ඇතුලේ මිනිය පිච්චෙද්දී
ඉන් නික්මුණ අසීමිත පෙරේත ආත්මය ගුණපාලගේ ශරීරයට ඇතුළු වූ මොහොතයි. මිනිහ අරන් ආපු නෑදෑයෝ ටික ගුණපාලගේ වෙනස් වුණු මුහුණ දිහා බලලා හොඳටම බය වුණා. ගුණපාලගේ ඇස් දෙක එකපාරටම රතු වෙලා මුළු සිරුරම මුර්ගයෙක් වගේ වෙවුලන්න පටන් ගත්තා. ඔහුගේ අත්වල නහර මතුවෙලා මුළු මූණම කළු පැහැවුණා. උන්නේ මොකද මේ එකපාරටම තමුසගේ මූණ අමුතු උනේ? ඇස් දෙකත් ලේ පාට වෙලා වගේ පේන්නේ. මොකක් හරි ප්‍රශ්නයක්ද? තමුසගේ ඇඟ ඇතුලෙන් අමුතු ගොරවන සද්දයක් එනවා. ගුණපාල වෙනදා නැති මහා ගොරෝසු බිහිසුණු හඬකින් තොපි ඔක්කොම ඵලයව. දැන් මෙතන එකෙක්වත් ඉන්න එපා. මට කාත් එක්කවත් කතා කරන්න ඕනේ. ජීවත් වෙලා ඉන්නකම් මට සැලකුවේ නෑ තොපි. මට බඩගිනි. මට කෑම ඕනේ. තොපි වුණත් මට හපලා කන්න පුළුවන් තරම් බඩගිනි. ඵලයල් යන්න. බුදුම්බෝ මේ මිනිස්සු කතා කරන්නේ අපේ මාමා වගේනේ. ඒ සද්දෙමයි ඒ බෙල්මමයි. ඉක්මනට දෝපල්ලා. මෙතන ඉන්න බා. මූට මාමගේ පෙරේතය වැහිලා. නෑදෑයෝ ටික බය වෙච්ච පාර එකෙක්වත් ආපසු කතා නොකර පණ එපා කියාගෙන ඉක්මනටම Tamanගේ වාහනේට නැගලා කනත්තෙන් පිට වෙලා ගියා. වාහනේ ටයර් පාර ඇතිල්ලෙන සද්දය විතරක් ඈතට ඇහෙන්න ගත්තා. දැන් මුළු කනත්ත පුරාම ඉතිරි වුණේ ක්‍රියාත්මක වන ආදාහන මැසින් එකේ බිහිසුණු ගොරවන සද්දය සහ ගුණපාලගේ බරති හුස්ම හඬ විතරයි. අද නම් පාළු ආදාහනාගාරය ඇතුලේ ගුණපාල පියවි සිහියෙන් නෙමෙයි හිටියේ. ඔහු කෙල පෙරමින් ආදාහනාගාර ගොඩනැගිල්ලෙන් එළියට ඇවිත් Tamanගේ මුරකුටිය දෙසට පියවර තැබුවා. හැබැයි ඔහු නම් කාමරය ඇතුළට ගියේ නැහැ. කාමරේ ඉදිරිපිට ඇති සිමෙන්ති පිළ මත ඔහු ඉඳගත්තෙත් නැහැ. ඒ වෙනුවට අඩි දෙක තුන ඉස්සරහට තබමින් ආපසු පස්සට තබමින් කාමරය වටේටම නොසන්සුන්ව සක්මන් කරන්නට වුණා. ඔහුගේ දැස් අඟුරු කැට දෙකක් වගේ අඳුරේ දිලිසුණා. ඔහුගේ කටින් කෙළ බිමට වැටෙද්දී ඔහු Tamanගේ නියපොතු වලින් බිත්තිය හූරන්නට වුණා. ඔහුගේ ශරීරයෙන් පිට වුණේ ඔහුගේ චලනයක් නොවේ. හරියට තිරිසනෙක් කෑම සොයමින් වටපිට බලනවා වගේ. කෑම බඩගිනි. මට කන්න ඕනේ. මස් බත් ඔක්කොම ඕනේ. ගුණපාලගේ කටින් දිගින් දිගටම පිට වුණේ ඒ බිහිසුණු ගොරෝසු මුර්ග හඬයි. ඔහු මුර කුටියේ දොරවල් වලට එලා තිබුණු රෙදිපිලි ආදිය ඉරා දමන්නට වුණා. ඔහුගේ මුළු ශරීර කූඩුවම අමුතුම බලවේගයක් මෙහෙයවන බවක් පේන්න තිබුණා. හරියටම රෑ 12ට විතර ඈතින් බයිසිකලයක ලයිට් එළියක් පේන්න ගත්තා. ගුණපාල දවල් ඉඳන් බඩගින්නේ ඉන්න බව දන්නා සුනිල් රෑ වැඩ ඉවර වෙලා එද්දී රයිස් පාර්සලයක් අරගෙන ඇවිත් තිබුණා. කනත්ත ඉස්සරහා බයිසිකලය නැවතු සුනිල්ට කනත්තේ පරිසරය වෙනදාට වඩා අමුතු බව තේරුණා. ගුණපාල ටෝච් එළියෙන් අමුතු විදිහට කාමරය වටේ සක්මන් කරනවා දැකලා සුනිල් බය වුණා.
ඔහු රයිස් එකත් අරගෙන හෙමින් ඉදිරියට ආවා. ගුණේ අයියේ මොකද මේ මහරෑ තිස්සේ පිස්සෙක් වගේ කාමරේ වට යන්නේ? මෙන්න මං තමුසට කන්න රයිස් එකක් ගෙනාවා. කඩේ වහන්න කිට්ටු වෙලා තිබුණේ. මං හෝටලේ මුදලාලිගෙන් බොහෝම අමාරුවෙන් එකක් ඉල්ලගත්තේ. මේ තමුසේ බඩගින්න ඇති කියලා. අර මැෂින් එකක් තාම වැඩ වගේ නේද? මොකද මේ පැත්ත පලාතම මූසල වෙලා. තමුසේ මං කියන දේ අහනවද? ගුණපාල එකපාරටම Tamanගේ සක්මන නතර කළා. ඔහුගේ ඔළුව මිරිස් ඇඹරුම් ගලක් වගේ එකපාරටම හරවා සුනිල් දිහා බැලුවා. ඒ බැල්ම නම් මිනිස්සෙක් නෙමෙයි. ඔහුගේ කටෙන් ඝන කෙළ බින්දුව බිමට වැටුණා. ගුණපාල ගොරෝසු හඬින් කෑ ගහන්නට වුණා. කෑමකෝ දියන් එක මට දැම්ම ඕනේ බඩගින්න ඉවස ගන්න බෑ. දියන් ඒක මට නැත්තම් මං තෝව මෙතනම මරනවා. සුනිල් ගුණපාලට ලං වෙන්න හැදුවත් ගුණපාලගේ ඇඟෙන් ආපු අමුතු මිනී කුණු සුවඳ නිසා ඔහු පස්සට වුණා. මුළු පැත්තම එකපාරටම හීතල වෙලා ගියා. අනේ ගුණේ අයියේ තමුසගේ සද්ද හරි නෑ. මූණත් නිකන් කළු වෙලා වගේ පේන්නේ. මොකද්ද මේ වෙලා තියෙන්නේ? මම මේ එද්දිත් මැෂින් එකේ ගෝසාව ඇහුණා. ඒකේ මිනිහ පිච්චෙද්දි මොකක් හරි දෝෂයක්වත් තමුසගේ ඇඟට වැහුණාද? කතා කරපන්කෝ මිනිස්සුયો. බය නොකර. මම මේ කෑම එක ගෙනාවේ තමුසට කන්න. ගුණපාල දත් විලිස්සා ඉස්සරහට පනිමින්. උඹට ඒ වගේ වැඩක් නෑ. තෝ ඔය කෑම එක මෙතනින් තියලා දැම්ම ඵලයන්. නැත්තම් උඹව මම මෙතනම මරලා මස් කනවා. මට බඩගිනි කිව්වහම තොට හෙන්නේ නැද්ද? සුනිල් හොඳටම වෙවුලන්න පටන් ගත්තා. ඔහු බෑගයේ තිබූ රයිස් පාර්සලය ගෙන කාමරේ මේසෙ උඩින් තිබ්බා. ඔහුගේ මුළු ඇඟම දහඩියෙන් තෙත් වෙලා තිබුණේ ගුණපාලගේ බේසුණු මූණ දැකලයි. මෙන්න මම මේසෙ උඩින් තිබ්බා. මට මුකුත් කරන්න එපා ගුණේ අයියේ. මං තමුසට බඩගිනි ඇති කියලා යාළුකමට ගෙනාවේ. මං දැන් යන්නම්. තමුසේ පියවිසියට වරෙන් හොයි. බුදුම්බෝ. සුනිල් බය වෙච්ච පාර බයිසිකලයක් තරන් පණ එපා කියලා හන්දිය පැත්තට පෑගුවා. සුනිල් ගිය සැනින් ගුණපාල කාමරයට කඩා වැදුනා. ගුණපාල පාර්සලයේ නූල කඩා කොළේ දිගහැරියා. උණුසුම් රයිස් එකේ සුවඳ මුළු කාමරේ පුරාම වේදී ගියා. නමුත් සිදුවුණේ අදහාගත නොහැකි බිහිසුණු දෙයක්. ගුණපාල ඒ කෑම එක අතින් අල්ලා කෑවේ නැහැ. ඔහුගේ ඇඟට මෙහිලා හිටපු අමනුෂ්‍යයා ක්‍රියාත්මක වුණා. ගුණපාල මේසයට මුළුමනින්ම තද වෙන පරිදි පහත් වුණා. ඉන්පසු Tamanගේ දිගු කළු පාටට හුරු දිවේලියට දැම්මා. රයිස් එක උඩ ඇති බත් ඇට මස් කැබලි එකින් එක ලෙව කන්න ගත්තා. චක ගාමින් මුළු කාමරේ පුරාම දෝංකාර දුන්නේ බිහිසුණු ලෙව කෑමේ ශබ්දයක් විතරයි. ඔහු ඒ කෑම එක අතින් එල්ලුවෙත් නැහැ. දිවෙන් මුළු කෑම එකම උඩට පල්ලෙහාට කරමින් ලෙව කෑවා. වතුරෙන් හේදුවා වගේ
මුළු රයිස් එකම ඉවර වෙනකම්ම ඌ ඒක ලෙව කෑවා. කෑම ඉවර වූ සැනින් ගුණපාලගේ ශරීරය එක පාරටම ගැස්සී බිමට ඇදගෙන වැටුණා. ඒ මොහොතේ ඔහුගේ කටින් සෙමත් පිට වුණා. ඒ සමගම කාමරයේ දොර රැදී. ඒ සමගම කාමරයේ දොර තදින් සෙලවෙමින් සීතල සුළඟක් සමගින් කුමක් හෝ අදෘශ්‍යමාන බලවේගයක් කාමරයෙන් පිට වී අර ආදාහනාගාරයේ තාමත් ක්‍රියාත්මක වන මැෂින් එක දිහාවට ඇදී ගියා. ඒ ගිය පයින්ම සුනිල් තවත් ගමේ මිනිස්සු දෙන්නෙක් එක්ක කනත්තට ආවේ බයටමයි. ඔවුන් හිතේ තද කරගෙන හිටපු බය නිසා අතේ පොළුත් අරගෙන යාවේ. ඔවුන් හෙමින් මුර කුටියට ලං වුණා. ගුණපාල සිහිය නැතිව කාමරේ වැටී සිටිනවා ඔවුන් දැක්කා. අර මැෂින් එක ඔටෝමැටිකලි ඕෆ් වෙලා තිබුණා. පියදාස මාමේ පොඩ්ඩක් බලන්නකෝ අර කාමරය ඇතුළ මූට මොකක්ද වෙලා තිබුණා. මට මුර කුටියට එන්නත් බයයි. හම්මේ මූ කතා කරපු විදිහ මිනිස්සෙක් වගේ නෙවෙයි. මගේ ඇඟ මේ තාමත් කිරිවැටිලා. බය වෙන්න එපා බං. අපි ඉන්නවනේ. ගුණේ ඇසරපන්. මොකද මේ බිම වැටලා ඉන්නේ? නැගිටපන් කොල්ලෝ. මේ මල පාන්දර දැන්. හා නැගිටහන් ඉතින්. පියදාස ඉක්මනින් ගිහින් ගුණපාලගේ මූණට වතුර ටිකක් කිස්සා. ටික වේලාවකින් ගුණපාල කෙඳිරි ගාමින් නැසෙරියා. ඔහු වටපිට බැලුවේ කිසිවක් කර කියාගත නොහැකිවයි. අනේ අම්මෝ. අනේ මන්දා පියදාස මාමේ මට මතක රෑ මිනිහක් ගෙනාවා. ඒක මැෂින් එකට දාලා ඕන් කරද්දිම මට මහා බඩගින්නක් ආවා. ඊට පස්සේ මට සිහියක් නැති වුණා. මගේ ඇඟට පණක් නෑ වගේ. මගේ කටත් වෙලිලා. මොකද වුනේ? මගේ බඩ හොඳටම පිරිලා වගේ දැනෙනවා. සුනිල් මේසිය ළඟට ගිහින් එතන තිබුණු රයිස් කොලේ දිහා බැලුවා. ඔහුගේ ඇස් උඩ ගියා. ගුණේ අයියේ තමුසේ මේක කෑවේ කොහොමද? බලපංකෝ මේ කොලේ දිහා එක බත් ඇටයක් නෑ. හරියට වතුරෙන් හේදුවා වගේ. මම්මගේ ඇස් දෙකෙන්ම දැක්කා තමුසේ පිස්සෙක් වගේ කෙල පෙර හිටපු හැටි. හම්මෝ මේක නම් මිනිස්සෙක් කාපු කෑමක් නෙමෙයි. මිනිහ මැෂින් එකේ පිච්චෙද්දී ඒකින් ආව පෙරේතෙක් වෙහිලා ඇති අනිවාර්යෙන්ම. ඌ තමයි මේ මුළු කෑම එකම ලෙව කාලා තියෙන්නේ. ඌ තමයි මේ මුළු කෑම එකම ලෙව කාලා තියෙන්නේ. උඹ බේරුණා පුතේ. ලොකු දෙයක්. ඒ අමනුස්සයාගේ පෙරේතකම උඹේ බඩගින්න අස්සෙන් ඇඟට රිංගලා බඩගින්න නිවාගෙන තියෙන්නේ. උඹේ වෙලාව හොඳයි. නැත්තම් මෙන්න මේ සුනිලවත් මරලා ඌ කනවා. ගුණපාල ඒ කොලේ දිහා බලා හිටියේ මහා බියකින්. අමනුස්සයාගේ බඩගින්න නිවා ගන්න තමන්ගේ ඇඟට ආවේ කවුද සහ තමන් කළේ කුමක්ද කියා ඔහුට මතක තිබුණේම නැහැ. නමුත් එදායින් පස්සේ ගුණපාල රෑ වෙනකොට කනත්තේ කිසිම මිනිහක් මැෂින් එකට දාලා පුච්චන්න බාරගත්තේ නැහැ.
ඔයගොල්ලෝ තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැද්ද? එහෙනම් අනිවාර්යෙන්ම subscribe කරලා එකතු වෙන්න.